प्रेमी मातले हितवतुनी मित्रवरुणी अपि पसुगिय वसर हतर अमन काले तुल मेरटे विद्वतुन व्यापारिकयन एवगेम व्यवसायिकयन एवगेम मेरटे सामान्य जनताव समग साकाच्छा करला मैं आए के प्रश्न हंदुनागन एवाट पिलितुरु एवाट विशंदुम अपी सकस्कल्ला ए अनुव तमाई अपी इदिरिपात कल्ला तिबेन प्रतिपत्ति प्रकाशने पासुगे दाय एली दाक्कुवे में प्रतिपत्ति प्रकाशने हरहा रटे आरक्षाव तहवुरु किरीम नीतिय असामय तहवुरु किरीम वगेम आर्थिकय इदिरियट गेन यन्न अध्यापनय तरुण तरुणियन्गे असहनय नति करन्नट मे सियलुम शेष्ठयन् एवगेम प्रदेशवलट विशेषव अंश अपि अध्ययनय कल्ला एवट पिलितुरु अपि विसंदुम वयला तिबेना एव तमाय क्रियात्मक करन्नट अपि तमुन् आंशेलागेन बलय इल्लन्ने अपि एदा अपिट लबुनु महिंद राजपक्ष जनाधिपतिमा मेरटे जनाधिपति वेनकोट तिबुनु अभियोग अपि सियाल्लक्म जयगत्त तमुन् आंशेला वेनुवे एदा तमुन् आंशेला दान्नवा मे वगे रटे तिबुनु त्रस्तवादय अवुरुदु 30ක් जनाधिपति गणनावक यटते आंडु गणनावक यटते दिगिन दिगटम अदीगन गिय ए त्रस्तवादे अपिट अवसान करन्नट पुलुवन् उना अवुरुदु 2 हमारकट पास नुमुत् वडात् वेदगत् वेन्नी ए त्रस्तवादे अवसान कराट पस्से एवनी देयक् नवतत् मे रटे अति नोवेन आकारयट अपि आरक्षक सलस्मक् योदला तिबुणा ए वगेम अपि वे पलात् विशाल लेस संवर्धने करा मुलु रटम इदिन मे सलस्म निसा तमाई अपे काले तुल एवनी देयक् नवतत् पटन् गत्ते नैत्ते नमुत् मे राजय जातिक आरक्षाव केरहि किसिम अवबोधयक् तिबुणे नै प्रमुखत्वयक् दुन्ने नै मेन मे हिंद तमाई नवतत् प्रपास क्विरिदावेनी सिद्धियक् अति वुने अपि एदा योदला तिबुणु ए आरक्षक सलस्म कडला दम्मा अपि ए वेनुवेम योदला तिबुणु एकक विसुरु हरला ए पुहुणु करपु निलधारीन् वेनत् तनतुरु वलट मारु करा मेन मे वगे अदूरदर्शी क्रियाकलापयक् निसा तमाई मेरटे आरक्षाव जातिक आरक्षाव नवतत् कडा वेटुने अपि कवदाक्कत् त्रिविध हमुदावे बुद्धियांश ए वगेम पोलीसिये सीआईडी एक टीआईडी एक मेवा रट आरक्षा करन्नट तोरतुरु वेवा मिसा इवेनुवेन क्रिया करा मिसा विरुद्ध पक्षे आय पिटपास सहभागी नै नमुत् मे राजय ए रट वेनुवेन रटे आरक्षा वेनुवेन नेमेय देशपालन विरुद्धवादीन्गेन पलिगन्नम एवा यदेव्वा मेन मेवा हिंद तमाई मे अदूरदर्शी क्रियाकलापे हिंद तमाई आरक्षाव मे रटे नैतिला मे रटे आरक्षाव नवतत् गेनेन्नट पुलुवन् वन्नी अपिट पमनाई कियन एक मे अवस्थावेदी मतक् करन्नट ओने अपिट पहेदिली दक्मक् तियेनवा अपि कल्ला पेन्नला दीला तियेनवा अपिट अपि एदा योदोपु क्रिया मार्ग नवतत् योदला तमुन्नांसल दान्नवा मे पलातेत् विशाल प्रमाणयक् इन्नवा त्रिविध हमुदावे पोलीसिय सेवे करनाय हमुदापतितुमा पवा मे प्रदेशे ए अय एदा अपि अभिमानवत् හොඳ මානසිකත්වයක් අපි දුන්නා. අපි ඒ අයව රණවිරුවන් බවට පත් කළා. මුළු රටම වුන් අභිමාණයෙන් සැලකුවා. ඒ වගේම මේ රජය ආවට පස්සේ විදේශීය බලපෑම් වලට යට වෙලා ඒ වගේම රණවිරුවන් ගැන කිසිම තැකීමක් නැති එදා අපි කරපු ඒ මානසික මෙහෙයුමට විරුද්ධ වුණු සමහර රාජ්‍ය නොවන සංවිධානවල බලපෑම් මත යැපෙන
අමාත්‍ය මණ්ඩලයක් තියෙන මේ රජය කවදාකවත් මේ කාර්ය කරන්නට ඉඩ දුන්නේ නැහැ. නමුත් අපි ඒ තමුන්වන්ස දන්නවා එදා රණවිරුවන්ගේ අභිමානය නැති කළා, මානසිකත්වය කඩලා දැම්මා, බුද්ධිංශවල ඒ සමාජිකයන් අභූත චෝදනා ගෙනල්ලා ඔවුන්ව හිරගත කරා. මේ හේතුව හින්දා තමයි මේ රටේ ජාතික ආරක්ෂාව පිළිබඳව බලන්න ඒ බුද්ධිංශයක් මගින් එදා පාස්කු ඉරිදා මොන වගේ ප්‍රහාරයක්ද වෙන්නේ, කවදද වෙන්නේ, මොන ස්ථානවලටද පහර දෙන්නේ, මොන ආකාරයෙන්ද පහර දෙන්නේ, කවුද එයාගේ නම්, එයාගේ දුරකථන නම්බර, එයාගේ ලිපිනයන්, මේවා ඔක්කොම ලබා දීලා මේ රජයට බැරුණා එක පාලනය කරගන්නට. ඉතින් එහෙම රජයකට පුළුවන්ද ජාතික ආරක්ෂාව තහවුරු කරන්නට? ඒ වගේම අපි දන්නා මේ රටේ ආර්ථිකය එදා අපි ඒ යුද්ධය අවසන් කළා, විශාල සංවර්ධනයක් මේ රටේ ඇති කරා. කාපට් මාර්ග, අධිවේගී මාර්ග, ගුවන් තොටුපළවල්, ඒ වගේම වරායවල්, ඒ වගේම දියුණු නගර, කොළඹ නගරය ශීඝ්‍රයෙන් මාසියාවේ ශීඝ්‍රයෙන්ම දියුණු නගරය බවට පත් කළා. තමුන්නාන්සලා අද කොළඹ දකින්න ඒ සියලුම ව්‍යාපෘති අරගෙනාවේ අපි මේ වගේ සංවර්ධනයක් කරා. නමුත් මේ රජය බලයට ආවට පස්සේ මුල් අවුරුදු දෙක මාර තුළ මේ සියලුම ව්‍යාපෘති නතර කරා. දැන් තමුන්නාන්සලා දන්නවා ජාත්‍යන්තර ගුවන් තොටුපළක් කියන්නේ වැදගත් ආර්ථික වශයෙන් වැදගත් ස්ථානයක්. නමුත් ඒ ගිහිල් වී ගබඩා කරන්න පටන්. එන්න මේ වගේ අදූරදර්ශී මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා සමච්චලයට පත් කරන්නටම ගිහිල්ලා මුළු ලංකාවම සමච්චලයට පත් කරා. මෙන්න මේ හේතුව හින්දා තමයි ආර්ථිකය කඩාවැටෙන්නට පටන් ගත්තේ සෑම ශේෂ්ත්‍රයකම. මොකද ඒ ව්‍යාපෘති හා සම්බන්ධ ව්‍යාපාරිකයන්, කොන්ත්‍රාත්කරුවන්, උපකොන්ත්‍රාත්කරුවන්, සැපයුම්කරුවන් මේ සෑම දෙනෙක්ම කඩා වැටුණා. ඒකම ඍජුවම මේ හා සම්බන්ධ වුණු ලක්ෂ හතරක පමණ රැකියා හිමි වුණා. ඒ නිසා මේ ආර්ථිකය කඩා වැටුණා. අනිත් ක්ෂේත්‍ර පවා දියුණු කරන්නට පැහැදිලි දැක්මක්, සලස්මක්, ඒවා ක්‍රියාත්මක කරන්නට පුළුවන් කණ්ඩායමක් හිටියේ නැහැ. දන්නවා රාජ්‍ය සේවය ඉතාමත්ම වැදගත්. තමුන්නාන්සේලාගේ සෑම දෙයකටම රාජ්‍ය සේවය අවශ්‍ය වෙනවා. මේ රටේ ආයෝජන ගේනවා නම්, මේ රටේ සංවර්ධනය කරනවා නම් රාජ්‍ය සේවයේ නිලධාරීන් තමයි ඒකට සම්බන්ධ වෙන්නේ. අපේ කාලේ අපි රාජ්‍ය සේවකයා දිරිමත් කරා. එයාට නායකත්වයක් දුන්නා. පැහැදිලි අරමුණු දුන්නා. උචිත අය, දක්ෂ අය ඒ තැන් වලට පත් කරා. මේ යුද හමුදාවේ යුද්ධයේ දිනන්නට පුළුවන් වුණේ අපි ජේෂ්ඨත්වයේ නෙමෙයි සැලකුවේ උන්ගේ හැකියාව. අපි තරුණ අය අපි ඒ සේනාන් කන දෙන්න දැම්. ඒ වගේම තමයි ලේකම්වරු. අපි දක්ෂ ලේකම්වරු, අතිරේක ලේකම්වරු මේ අයව පත් කරා. ඒගොල්ලන්ගේ මානසිකත්වය දැන් බලන්න. නාගරික සංවර්ධන අමාත්‍යාංශ අධිකාරිය පිළිබඳ එදා එතරම් හොඳ දැක්මක් ජනතාව අතර තිබුණේ නැහැ. නමුත් අපිට පුළුවන් වුණා හරි නිලධාරීන් වදලා ඒගොල්ලන්ව දිරිමත් කළා. දැන් කොළඹ නගරය ওই තත්ත්වයට ගෙනාවේ අපේ ගෘහ නිර්මාණ ශිල්පී, අපේ නගර නිර්මාණ ශිල්පීන්, අපේ ඉංජිනේරුවන්. ඒ අය පිටරටින් ආපු අය නෙවෙයි. නමුත් අපි ඒ අයටගේ මානසිකත්වය හැදුවා. එයට අරමුණක් දුන්නා. අපි නායකත්වයක් දීලා අපිට කරන්නට පුළුවන් වුණා. නමුත් මේ රජය ආවට පස්සේ රාජ්‍ය සේවකයා දහස් ගණනක් රාජ්‍ය සේවකයන් FCID එකට ගෙනිච්චා. එයාව බය ගන්නවා. නිර්භීතව තීරණ ගන්නට පුළුවන් වන විදිහේ වාතාවරණයක් හැදුවේ නැහැ. අපේ කාලේ එයාට අපි මේ නිදහස දීලා තිබුණා. රට වෙනුවෙන්, රටේ දියුණුව වෙනුවෙන්
පය නැතුව තීරණ ගන්නට රාජ්‍ය සේවකයාට පුළුවන් වෙන්නට ඕන. අපි අපේ ඉදිරියේදී අපි මේ රාජ්‍ය සේවකයා නීතිමය මාර්ගෙන් අපි ආරක්ෂා කරනවා. එහෙම නැත්නම් ඔවුන්ට නිදහසේ දේශපාලන බලපෑම් වලින් තොරව බය නැතුව තීරණ ගන්නට පුළුවන් වාතාවරණයක් හැදුව අපි හදනවා. ඒ අනුව තමයි අපිට පුළුවන් වෙන්නේ අපේ රට දියුණු කරන්න. සාර්ථක දැක්මක් වැඩ කරන රටක් ගෝඨාභය රාජපක්ෂ.